ඉස්සෙල්ලම චින් ටීවී විසින් කරන තවත් අලුත්ම වීඩියෝ එකකට මගේ යාළුවෝ අයබෝවන් කියලා පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ voice command එකෙන් ඔයාගේ laptop එක එහෙම නැත්නම් කම්පියුටරේ කොහොමද පාලනය කරන්න කියලා. හරි. අපි එන වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි යාළුවනේ. එහෙනම් ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ Google Chrome එක open කරගන්න. මම මේ විදිහට Google Chrome එක open කරගන්නවා. මම මේක කලින් ඉඳන් open කරගෙන තිබ්බේ. මම පළයා description එකේ link එක දාලා තියන්නම්. ඔයාලා link එකෙන් එන්න. link එකෙන් ආවට පස්සේ ඔයාලට මේකේ හදාගන්න තියෙනවා account එකක්. account එක create කරගන්න තියෙනවා. මම නම් දැන් මේකේ account එකක් create කරගෙන තියෙන්නේ. මෙතන downloads දෙන්න යන්න එපා. මොකද download දුන්නට වැඩක් නෑ. ඔයාලා account එකක් හදලා නැති හින්දා මෙන්න මෙතන තියෙනවා create an account කියලා. එතන click කරලා create එකක් හදාගන්න. account එකක් create කරගන්න. එතන create an account කියන එක click කරාට පස්සේ I agree කියන එක එනවා. I agree දෙන්න. I agree දීලා ඔයාගේ full name එක දෙන්න. ඊට පස්සේ email address එක දෙන්න. උපන් දිනේ වැඩ කරන phone number එකක් දෙන්න. location එකට ශ්‍රී ලංකාව කියලා දෙන්න. ඔයා කැමති password එකක් දෙන්න. දීලා sync up වෙන්න. මම දැන් මෙතන මගේ account එකක් හදාගෙන තියෙන්නේ. මම account එකක් හදන්න යන්නේ වෙනම අමුතුවෙන්. මම දැන් මගේ හදපු account එකෙන් log වෙනවා මේකට. දැන් මම මගේ account එකෙන් log වුණා. Access granted. Welcome back. Access granted. Welcome back. ඔයගොල්ලෝ යාළුවගේ account එක හැදුවට පස්සේ මේ වගේ තැනකට එන එක නෑ. සමහර අය මේ වගේ තැනකට එයි. අනිත් අය දැන් ඔයාලගේ මේ වගේ තැනකට ආව නම් ඔයාලා මෙතන download කියන එක දෙන්න. ඊට පස්සේ go to download page කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මේ වගේ එකක්. මේ වගේ සමහර අයට account එක හදපු ගමන් මේ වගේ තැනකට එයි. සමහර අයට එන්නේ නැති වෙයි. ආපු නැති අය මම අර කිව්වා වගේ මේ අර download කියන එක දීලා මේ වගේ තැනට එන්න. ඊට පස්සේ අපිට පේනවා links mark 2 එකයි links mark 3 එකයි. අපිට දැනට පාවිච්චි කරන්න දීලා තියෙන links mark 2 එක ඉදිරියට links mark 3 එක දෙන්න පුළුවන්. මම හිතන්නේ තාම links mark 3 එක දීලා නැහැ. මම ඒක ගැන බලන්න ගියෙත් නැහැ. මොකද අද මම කතා කරන්නේ links mark 2 එක. ඔයාලා links mark 2 කියන එක උඩ එකපාරක් click කරන්න. click කරලි වෙලා මෙතන තියෙනවා install කියන එක දෙන්න. දැන් මම install දෙන්න යන්නේ නැහැ. මොකද මම download කරලා install කරලා කරන දේවල් සේරම කරගෙන තියෙන්නේ. මොකද මට ආයෙ අමුතුවෙන් install කරන්න දෙයක් නැහැ. ඔයාලා මෙතන install කියන එක දෙන්න. install කියන එක දුන්නාට පස්සේ මේක free download කරගන්න පුළුවන්. සාමාන්‍ය download වෙනකොට ඔයාලට පේනවා මෙතනින් download වෙනවා පේනවා. ඊට පස්සේ download කියන එක දුන්නාට පස්සේ install කරගන්න ඕනේ අපි. මේක install කරද්දී අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕනේ කරුණක් තමයි install වෙද්දී අනිවාර්යෙන් data on වෙලා තියෙන්න ඕනේ. data මොකද මේක අන්තර්ජාලයෙන් ෆයිල් ටිකක් භාගත කරගන්නවා. අන්නේ හේතුවෙන් හින්දා මේක install වෙද්දී අනිවාර්යෙන් data on එකේ තියන්නම ඕනේ. හරි. ඔයාලා ඒක install කරගත්තට පස්සේ ඔයාලගේ desktop එකට මෙන්න මේ වගේ icon එකක්. links mark 2 කියන icon එක. සමහර අයට මේ links mark 2 එක install කරගත්තේ ගමන්ම ඒ කියන්නේ අතනින් install කරගෙන lap එකකට install කරගත්තාම ඔටෝම on වෙනවා links mark 2 එක. එහෙම නැත්නම් මෙතන links mark 2 එක desktop එකට වැටෙනවා. එතකොට ඔයාලා ඒක click කරලා links mark 2 එක open කරගන්න. දැන් links mark 2 එක open කරගන්නවා. ඔයාලට පේනවා ඇති මෙතන මේ links mark 2 එක loading වෙනවා. Initial checks completed. Backing up the configuration. Initializing databases. Establishing connection to satellite number 58.
Loading intro. Rendering main control center. Loading custom components. I am online and ready. Say, enable push to talk, to enable push to talk. Listening disabled. ඔයගලන්ට පේනවා දැන් links mark 2 එක open වුණා. ඔයාලා install කරගෙන links mark 2 අර desktop එකට නයි කරන එක මේක open කරගන්න. open කරගත්තට පස්සේ ඔයගලන්ට පේනවා links mark 2 එක open වෙනවා. දැන් ඔයගලන්ට ඔයාලගේ command cutting දෙන command එකෙන් ඔයාලගේ කම්පියුටරය පාලනය කිරීමේ හැකියාව තියෙනවා. කියන්නේ අපි මේක දැන් program කරගන්න ඕනේ. අපිට ඕනේ වැඩ ටික මෙයාට කියලා කරව ගන්න. මේකෙන්ම අපිට වෙනම කමාන්ඩ් ටිකක් තියෙනවා. මම ඔයාලට පොඩ්ඩක් කරලා පෙන්නන්නම් මේකේ තියෙන කමාන්ඩ් ටික. Listening enabled. ඒක listening enable වුණා. Jarvis. Yes sir. ඔයගලන්ට පේනවා ඇති මම Jarvis කිව්වම එයා මට yes sir කියලා ආන්සර් එක දෙනවා. හරි අපි බලමු තව මොනවද කරලා. Open my folder. Opening your folder. ඔයගලන්ට පේනවා ඇති මගේ folder එක open කරලා දුන්නා. ඔයගලන්ට මෙතන පේනවා ඇති මේ songs කියලා folder එකක් තියෙනවා. ඔය මම අද්දෙක් ගත්තා. නැත්නම් ඔයාලට බොරු කියලා හිතනවා ඇති මේක. Open songs folder. Yes sir. ඔයගලන්ට පේනවා ඇති songs folder එක open වුණා. Opening commenting. Close windows. Close windows. Close windows. හරි එහෙනම් යාළුවනේ අපි තා ටිකක් බලමු. Open Facebook. Opening Facebook. ඔයගලන්ට පේනවා ඇති Facebook එක open වෙනවා. Close windows. හරි යාළුවනේ මම ඔයාලට දැන් උදාහරණ ටිකක් තමයි පෙන්වන්නේ. මමත් මේ නේ දැන් සාමාන්‍ය මම කතා කරන අතරතුරත් මේක මේ වෙනවා මම disable කරනවා. Listening disabled. දැන් ඔයාලට පේනවා listening disable වුණා. මේක යාළුවනේ ඇත්තටම කිව්වත් කරගන්න settings වගේක් තියෙනවා. අපි දැන් යමු මේ settings මොනවද? ඔයාලා මේ links mark 2 කියන එක උඩ ක්ලික් කරලා ඒක ඔයාලට මේ වටේට පේන්න තියෙනවා මේක settings. මෙන්න මෙතන settings එකක්. Settings. Customize. අපි Settings. දැන් settings කියන එකට යමු. settings කියන එකට ගිහින් ඔයා sir කෙනෙක්ද miss කෙනෙක්ද කියන එක දෙන්නේ. කියන්නේ ඔයා පිරිමි කෙනෙක්ද ගෑනු කෙනෙක්ද කියන එක දෙන්න. ඔයාගේ නම දෙන්න. මෙතන මොකුත් කරන්නේ මේ user කියන එකට ඔයාගේ නම දෙන්න. මෙතන ගන්න. simple music ඒ තියෙන තැන් වල music වලට ඔයා කැමති විදියට දෙන්න. ඔයාගේ කම්පියුටර් එකේ තියෙන විදියට. search engine එක මොකක්ද කියලා අහනවා. search engine එක විදියට Google Yahoo අනුමැති තියෙන සාමාන්‍යයෙන් Google මම හිතන්නේ. අනේ Google තියෙනවා Bing තියෙනවා. Google දෙන්න එක Google එකක් හොඳයි. මේකෙන් කලර් එක අඩු වැඩි කරන්න පුළුවන්. සාමාන්‍ය මේ ගාන තමයි හොඳ කලර් එක. මෙතනින් sound එක අඩු වැඩි කරන්න පුළුවන්. මෙතන නම් ඒක දෙන්නේ. මෙතන language එකක් දාගන්න පුළුවන්. English විතර language එකට තියෙන්නේ එච්චර එතනින් කරන්න. එච්චරනේ ඊට පස්සේ ඔයාලා එතන settings වෙනස් කරගෙන මෙතනින්
මේක Completed. දන් දෙන්න. ඊට පස්සේ යාළුවනේ තව තියෙනවා settings එක. එතන Settings. customize Customize. කියන settings එක. මෙතන තමයි යාළුවනේ අපි දෙන්න ඕනි voice command ටික තියෙන්නේ. මෙතන තියෙනවා එයාගේ command එක. මෙතන තියෙනවා අපි එයාගෙන් command එක දුන්නාම එයා අපිට උත්තර දෙන විදිය. මෙතන profile එක තියෙනවා. අපි මෙතන Listening enabled. මෙතන තියෙනවා hello කියලා. Good afternoon. අපි බලමු එහෙනම් යාළුවනේ hello කිව්වහම මොකද්ද මෙයා දෙන පිළිතුර කියලා. unmute speaker. හරි යාළුවනේ එච්චර තමයි ඉතින් කියන්න තියෙන්නේ. තව තියෙනවා මේකේ social. good morning. Morning. good afternoon. Good afternoon. ඒ වගේ ඒවා තියෙනවා ඉතින්. තව තියෙනවා මෙතන. මේවා ඔයාලා ටෙස්ට් කර බලන්න. එච්චරයි තමයි I am here. අද වීඩියෝ එකෙන් ගන්න තියෙන්නේ. මේක නම් තමයි කතා කරන්න හිතුවේ. ඔයාලට මේක ඉන්ස්ටෝල් කරගද්දි මොකක් හරි ගැටලුවක් ආවනම් Listening disabled. කනෙක්ට් සමාන sorry. කමෙන්ට් බොක්ස් එකේ අනිවාර්යෙන් දාන්න. මම අනිවාර්යෙන් ප්‍රශ්න වලට උත්තර එවන්නම්. නැත්නම් ඒකට වෙන වීඩියෝ එකක් මම කරන්න මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මම ඉදිරියට බලාපොරොත්තු වෙනවා මේක ප්‍රෝග්‍රෑම් කරන හැටි ඔයාලට මුලින්දලම කියලා දෙන්න. හරි එහෙනම් යාළුවනේ එච්චරයි තමයි කියන්න තියෙන්නේ. මේ වීඩියෝ එක ෂෙයා කරන්න. වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් subscribe කරන්න, comment කරන්න, like කරන්න. ඒ වගේම තමයි යාළුවනේ SL Amazing TV ඉතින් අලුත් වැඩක් පටන් ගන්න තියෙනවා 2021 දී. මම ඒකේ link එකත් description එකේ දාන්න තියන්නම්. අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. ඒක තරංගයක්. ඒ තරංගයට අනිවාර්යෙන් සහභාගී වෙන්න කියලා කියනවා. ජයග්‍රහණය කරන කෙනාට රුපියල් 50ක රීලෝඩ් එකක් හම්බෙනවා. හරි නෑ යාළුවනේ එච්චර තමයි කියන්න තියෙන්නේ. channel එක අනිවාර්යෙන් subscribe කරන්න. මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් විතරක් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. හරි නෑ යාළුවනේ අද වීඩියෝ එක ඉවරයි.